අද වීඩියෝ එකෙන් කරන්නේ ඔයාගේ ළඟම තියෙන ෆෝන් එක පාවිච්චි කරලා ඔයාගේ Wi-Fi router එකේ signal and tower එක හොයාගන්න විදිහ ගැන. එහෙම නැත්නම් ඒ tower එකේ තියෙන දිශාව හොයාගන්න විදිහ ගැන. අයිබෝන් හැමදෙනාටම ඉතින් ඔයාලා අද පිළිගන්න LMTech YouTube channel එකේ අලුත් වීඩියෝ එකකට. ඉතින් වීඩියෝ එක පටන් ගද්දී මම කිව්වා අද කරන වීඩියෝ එක මොකක්ද කියලා. ඉතින් මේකේ මාතෘකාව අහපු ගමන් සමහර අයට හිතෙන්න පුළුවන් අපිට මොකටද ඔය ටවර් තියෙන පැති අපේ රවුටර් එකට හොඳට සිග්නල් තියෙනවනේ කියලා. හරි ඉතින් එයා සාධාරණයි එයා outdoor ඇන්ටනාවක් යූස් කරන්නේ නැත්නම්. ඒත් outdoor unit එක යූස් කරනවා. එහෙම නැත්නම් ඔයාගේ රවුටර් එකට මොකක් හරි ඇන්ටනාවක් යූස් කරනවා නම් අනිවාර්යෙන්ම ඔයාලට මේකේ දුක දැනෙලා ඇති ඔයාගේ රවුටර් එකට සිග්නල් අල්ලගන්න ගියාම. ඉතින් අද මම මේ කියලා දෙන පුංචි ඇප් එකෙන් පුළුවන් ඔයාගේ Wi-Fi router එකට signal and tower එක තියෙන පැත්ත හොයාගන්න සහ ඔයාට ළඟම තියෙන ඔය ඉන්න තැන ළඟම tower එක මොකක්ද කියලා දැනගන්න. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාගේ router එක කෙලින් මේ පැත්තට හරවලා signal අල්ලගන්න. ඒ වගේම ළඟම tower එකට ඔයාගේ antenna හරවලා signal වැඩි කරගන්න. හරි ඉතින් වැඩි කතා නැතුව මම කරලා දෙන්නම් කොහොමද මේ towers හොයාගන්නේ කියලා. හරි මුලින්ම යන්න Play Store එකට ගිහිල්ලා app එක search කරන්න open signal කියලා. ඉතින් search කරාම මෙන්න මේන පළවෙනි app එක ඔයා install කරගන්න. හරි ඔයා app එක download කරගත්තා නම් app එක open කරගමු. ඉතින් open කරගත්තී එන්න මෙන්න මේ start කියන එක ඔයා දෙන්න. ඊට පස්සේ okay දෙන්න. ආපහු continue දෙන්න. ආයි continue දෙන්න. ඉතින් මතක තියාගන්න ඕනේ ඔයා මේ app එක use කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ device එකේ location on කරලා තියෙන්න ඕනේ. ඒ වගේම අනිවාර්යයෙන්ම router එකකට කනෙක්ට් වෙලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක ඔයාගේ මොබයිල් data වලින් කරලා බලන්න. හරි ඉතින් මෙතනදී ඔයාගේ location වල permission දෙන්න. ඉතින් මේකට allow දෙන්න. මෙන්න මේකටත් allow දෙන්න. හරි. අපි දැන් app එකේ home page එකට ආවා. ඉතින් මේ home page එකේ තියෙන ඔයාගේ router එකේ speed test කරන option එක. ඉතින් මම ඔයාලට පෙන්නන්න පොඩ්ඩක් speed එක test කරලා පෙන්නන්න. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ dialog outdoor router එකේ මේ වෙද්දි තියෙන speed එක. ඉතින් මගේ නම් මේ වෙද්දි ස්පීඩ් එක ගොඩක් අඩුයි. මොකද මේ වෙද්දි මේකට වහිනවා මැස්සත් එක්ක උඩ තියෙන ඇන්ටනා එක පොඩ්ඩක් අවුල් ගිහලා තියෙනවා. හරි. ඉතින් මෙන්න මේ ස්පීඩ් ටෙස්ට් කරන ඔප්ෂන් එක අනිත් app වලට වඩා මේකේ ගොඩක් විශේෂයි. මොකද මෙතන අපිට සිලෙක්ට් කරගන්න පුළුවන් ඔයා ඉන්නේ ඉන්ඩෝර්ද එහෙම නැත්නම් අවුට්ඩෝර්ද කියලා. හරි. ඉතින් බෑක් ගමු. ඊට පස්සේ අපි යමු මෙන්න මෙතන තියෙන දෙවෙනි ඔප්ෂන් එකට. ඉතින් මේකෙන් පුළුවන් ඔයාගේ ෆෝන් එකට ලැබෙන සිග්නල් වර්ගය මොකක්ද? ඒ වගේම ඒකේ කොච්චර quality එකක් තියෙද කියලා ඔයාලට බලා ගන්න. හරි ඉතින් මගේ ෆෝන් එකට 4G සිග්නල් ලැබෙනවා. ඒ වගේම මේකේ සිග්නල් quality එක 100%ක් තියෙනවා. ඊළඟ ඔප්ෂන් එකට යන්න. ඉතින් ඊළඟ එකකින් ඔයාලට map එකක් බලා ගන්න පුළුවන්. හරි ඉතින් මුලින්ම මෙතනදී ඔයා ඉන්න තැන location එක දෙන්න ඕනේ. ඔයාලට පේන ඇති මෙන්න මෙතන GPS icon එකක් තියෙනවා. මේක touch කරාම ඔයා ඉන්න තැන location එකට කෙලින්ම යනවා. හරි. ඉතින් මෙන්න මේ map එකේ පෙන්නන්නේ ඔයා ඉන්න තැන signal strength එක. signal එක කොච්චරක් තියෙද කියලා. ඉතින් ඔයාලට පේන ඇති මං ඉන්න තැනට signal පොඩ්ඩක්වත් නැහැ. ඒ වගේ මෙන්න මේ කොළ පාටින් පෙන්නන්නේ signal හොඳටම තියෙන areas. ඒ වගේ මෙන්න මේ දුඹුරු පාට එහෙම නැත්නම් රතු පාට වගේ පෙන්නන්නේ signal අඩු areas. හරි. ඉතින් අපි ඊළඟ option එකට අපිට වැදගත්ම option එක. ඉතින් මේකෙන් තමයි ඔයාගේ router එකට signal ලැබෙන tower එක කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න. ඒකට පේන ඇති මෙතන cell towers කියලා option එකක් තියෙනවා. ඉතින් මේක ඔය එකපාරට touch කරන්න. touch කරාම ආපහු ඔයා map එකකට යනවා. ඉතින් මේ map එක ඔයාලට zoom in zoom out කරගන්න පුළුවන්. ඒකට පේන ඇති මෙන්න මේ map එකේ තියෙන රතු පාට dot ගොඩක්. ඉතින් මෙන්න මේ රතු පාට dot තමයි ඔයාගේ ISP එකේ තියෙන cell towers. එහෙම නැත්නම් signal ලැබෙන towers. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මේ dot එක zoom කරාම ඒ රතු පාට dot එක ඇතුලේ logo එකක් තියෙනවා. ඉතින් මම use කරන්නේ dialog router එකක්. ඉතින් dialog ලගේ logo එක තමයි මේකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ මට. ඉතින් ඔයාලගේ තියෙන SLT හරි Mobitel හරි router එකක් නම් එහෙම නැත්නම් connection එකක් නම් ඔයාලට එයාලගේ logo එක මෙතනින් බලා ගන්න පුළුවන් වෙයි. හරි ඉතින් මේක use කරන්න නම් මුලින්ම කරන්න ඕනේ ඔයාගේ location එක select කරගන්න ඕනේ. මේකෙදිත් අර වගේමයි මෙතන GPS icon එක ඔයා touch කරන්න. touch කරාම ඔයා ඉන්න තැන location එක මෙන්න මේ විදිහට
පෙන්නනවා. ඒකට පේන ඇති මෙතන නිල් පාට ඩොට් එකකින් පෙන්වන්නේ දැන් මං ඉන්න ලොකේෂන් එක. හරි. ඊට පස්සේ ඔයාලට පේන ඇති මෙන්න මේ වගේ රතු පාට ඩොට් එකකට මං ඉන්න තැන නිල් පාට ඩොට් එකේ ඉඳන් ඉරක් ගිහිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ ටවර් එක තමයි මේ වෙද්දි මං මගේ රවුටර් එක කනෙක්ට් වෙලා තියෙන ටවර් එක. එහෙම නැත්නම් මගේ රවුටර් එකට සිග්නල් එන ටවර් එක. ඉතින් මේක ගොඩක් වෙලාවට හැම වෙලාවෙම එකම ටවර් එකේ තියෙන්නේ මේ වටේ තියෙන ටවර්ස් දෙක තුන අතර මාරු වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලට සිග්නල් එන ටවර් එක හොයාගන්න. ඊළඟ තව වැදගත් දෙයක් තියෙනවා මේක ඔයා බැක්කාම ඔයාලට බලා ගන්න පුළුවන් ඇරෝ එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ඇරෝ එක තියෙන්නේ ඔයාලට සිග්නල් එන ටවර් එක මොන පැත්තේ තියෙන්නේ කියලා පෙන්වන්න. ඉතින් මේක මෙන්න මේ හිස යොමු වෙලා තියෙන පැත්තේ තමයි ඔයාගේ ටවර් එක තියෙන්නේ. ඔයාලට පේන්නේ ටවර් එක අයිකන් එකකුත් තියෙනවා. ඊට පස්සේ මෙතන උඩින් පෙන්නනවා මගේ රවුටර් එකේ නේම් එක. ඒක මගේ සිග්නල් බාස් එක පෙන්නනවා. සිග්නල් කොච්චර පවර් එකකින් තියෙන්නේ කියලා මේ වෙලාවේ පෙන්වන්න කරනවා. හරි ඔය විදිහට තමයි ලේසියෙන්ම ආගේ Wi-Fi router එකට සිග්නල් එකෙන් ටවර් එක හොයාගන්නේ. ඉතින් මම දන්නවා මේ channel එකේ ගොඩක් දෙනෙක් ඉන්නේ. එහෙම නැත්නම් මේකේ ගොඩක් audience එක ඉන්නේ Wi-Fi router සම්බන්ධ videos වලට කැමති අය. ඉතින් අතන මම මේ channel එක පටන් ගත්තේ Wi-Fi routers ගැන ගන්න නෙමෙයි හැම tech video එකක් ගැනම කරන්න. ඉතින් මම අර routers වල කැමති අයගෙන් ඉල්ලනවා පුළුවන් නම් මම අනිත් videos උත් බලන්න ඒ වෙනත් ඔයාලට ඉගෙන ගන්න දේවල් අනිවාර්යෙන් ඇති. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like කරන්න, ඔයාලම comment කරන්න, ඔයාගේ යාළුවන්ට බලන්න social media වල share කරන්න. ඒ වගේම මම channel එකට තාම අලුත් කෙනා මතකතුව channel එක කැමති නම් විතරක් subscribe කරන්න. ඉතින් තවත් දවසක මේකේ අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙනවා.